සසුනි දිමන්තිකා කියලා සක්කිලි ලැට් ගඳ පැඩ්ඩියෙක් මට දාලා තියෙනවා. හුඹම රීලා හුඹම බෙට්ට කාලා පෙන්නපන් අයියණ්ඩි කියලා. හිටපන් පැඩ්ඩි. ඒක තමයි මේ පෙන්නන්න යන්නේ. පෙන්නනවා තමයි. සුදු අම්මිලා ධනේ අයියාගේ බෙට්ට බලන්න ආසද? තාම වතුර ගහලා නෑ සුදු අම්මිලා. ඔන්න සුදු අම්මිලා ධනේ අයියා රීවා. ඔන්න බලව් මං රීපු බෙට්ට තටමලා තටමලා බොහොම අමාරුවෙන් තමයි මේ බෙට්ට දාගත්තේ. උඹලට පේනවා ඇති මං රීපු එක. උඹලට පේනව නේද මං රීපු එක? උඹලා මේ මට කියලා තිබ්බා උඹම රීපු එකක් කාලා පෙන්නපන් කියලා. වතුර ගැහුවේ නෑ බලව් මං තාම ඉන්නේ ඇට්ටිම්බෙන්. දැන් මං තව චුට්ටකින් වතුර ගහ ගන්න ඕන. වතුර ගහලා කලිසම් මේක ඇඳගෙන මේ ගෙට ගිහිල්ලා මං මේ බෙට්ට ඉස්සලා පීරිස් මේ පැත්තකින් අරන් තියලා පස්සේ පීරිස එකට දාලා ගෙට ගිහිල්ලා බෙට්ට කන්නම්. ප්‍රේම කරන්නයි මට ඕනේ. ලා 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 ලැට්ට කෙරෙන්නයි මට ඕනේ. ඒ ලව්ලි හොග්ගෙයා නාමතර පර්කි නාමතර පර්කි. ඒ ලව්ලි හොග්ගෙයා නාමතර පර්කි නාමතර පර්කි. ඒ තෙරියා යා යා සෝන කරකි යා. හරි. කලිසම පොඩ්ඩක් ඇඳගන්න හිටපල්ලා කලිසම අඳිනවා. හරි අපි යන් ගෙට පොඩ්ඩක් හිටවලා මං කලිසම අඳිනවා. හරි යාන්තම් ඇති කලිසම ඇඳගත්තා. අපි ගෙට ගිහිල්ලා බෙට්ට කමු. දැක්කද? ඔන්න මං අර ලැට් එකේ රීපු එක. මං එක්කගෙන ආවා. මාරම රොමැන්ටික් පුක් ගඳක් එන්නේ. අපි කන බොන දේවල් නේ බං මේ ලැට් එකට යන්නේ. රෙවෙන්නෙත් අපිට කන බොන ඒවානේ. අපේ අම්මා දැන් උයනකොට කෑලි මිරිස් දාලා උයන්නේ ගොඩක් ඒවට. අපි කමු බෙට්ට. බෙට්ට මෙහෙම තියමු. පිරිසයක් උඩ තියලා මම ගත්ත පිරිසයකට වතුර ගහන්න කලින් මම මේක දාගත්ත කන්න කියලා. උඹම රීලා උඹම බෙට්ට කාලා පෙන්නපන් කිව්වනේ. මේ එක්ස්ක්‍රිමන්ට්ස් කන සබ්ජෙක්ට් එක තියෙනව නේද? මාරම හාඩ්, මාරම ඩිෆිකල්ට්. රොමැන්ටික් ගතිය වැඩි වුණා බලන්න. පේනවද? හරි. ගූ අතේ. මේ පුකේ ඇඟිල්ල ගහලා නහය තියන්න. මට මතකයි පොඩි කාලේ මං අර අපේ ගෙදරට එහා පැත්තේ මේ පුකේ ඇඟිල්ල ගහලා නහය තියලා කෙල්ලෙක්ගේ කෙල්ල අපේ ගෙදර සෙල්ලම් කරන්නත් ආවේ නෑ චූටි කාලේ. දැන් නම් ඉතින් උන් අඳුරන්නත් බෑ, දැන් ඉන්නේ කොහෙද කියලා දන්නෙත් නෑ. සුවඳ බලපල්ලා. දියුල් ගඳ එන්නේ. දියුල් ගෙඩි වල එන ගඳ. ඒ වගේ නිකන් අර ඇට්ටිඹි ගඳක්. මරුනේ..